හායි ළමයි, හැමෝම හොඳින් ඇති කියලා මං හිතනවා. අදත් Golden Crown Cakes අපේ YouTube channel එකට ඔයගොල්ලන් ගොඩ ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම Facebook එකෙන්, Instagram එකෙන්, TikTok එකෙන් මාව follow කරලා නැත්නම් follow කරලා තියාගන්න. හැමදාම වගේ අදත් ගෙනාවා ලස්සන ලස්සන කේක් හදන වීඩියෝ එකක්. ඉතින් ගොඩ දවසකට පස්සේ අද තමයි වීඩියෝ එකක් දාන්න හම්බුනේ. මේ කේක් එක ළඟකදී හදපු එකක් නම් නෙමෙයි, ටිකක් දවස් හදපු එකක්. කිලෝ දෙකහමාරක බටර් කේක් වලින් මැක්කුවීන් තීම් එකට චූටිම චූටි කාර් පිස්සෙක්ට තමයි මේ කේක් එක හැදුනේ. මේ කේක් ඕඩර් එක මට දුන්නේ අපේ අක්කා එයාගේ පුතාට. පළවෙනියෙන්ම මේ වගේ කේක් දෙකක් බේක් කරගත්තා සයිසස් දෙකකට. ඊට පස්සේ මේ වගේ කට් කරගෙන සෑන්ඩ්විච් කරගත්ත කේක්ස් දෙක. ඊට පස්සේ මේ කේක්ස් දෙකම රෙඩ් කලර් අයිසින් එකෙන් කවර් කරගත්තා. මේ වගේ අයිසින් වලින් කවර් කරගත්තට පස්සේ මං මේ කේක්ස් දෙක උඩින් තියලා සෙට් කරගෙන ඊට පස්සේ කේක් එකේ උඩින් සෙට් කරගන්න මැක්කුවීන්ගේ නෝමල් ප්‍රින්ට් එකක් ගත්තා. නෝමල් ප්‍රින්ට් එකක් අරගෙන ඊට පස්සේ ටයර්ස් හැදුවා හතරක්. හතරක් විතර ටයර්ස් හැදුවා. ඒක නම් හැදුවේ ෆොන්ඩන්ට් වලින්. ඊට පස්සේ ස්ටාර්ස් එහෙම ෆොන්ඩන්ට් වලින් දාලා නමත් නෝමල් ප්‍රින්ට් එකකින් ප්‍රින්ට් කරලා ඒකත් සෙට් කරගත්තා. ඊට පස්සේ කැන්ඩල් එකක් සෙට් කරගත්තා. ඒ වගේ ටිකක් දාලා මේ කේක් එක ගොඩක් ලස්සන කරගත්තා. ඉතින් ඩිසයින්ස් දෙක තුනක් අපි එකතු කරලා තමයි මේ කේක් එක ඩිසයින් කරේ. චූටි චූටි ඩීටේල්ස් ඒ වෙනුත් අරගෙන. ඉතින් මේ වගේ කළුයි සුදුයි කොටි කපලා ඒකත් මේ කේක් එකට ලස්සනට සෙට් කරගත්තා. ඒ වගේම ෆයිනල් ලුක් එක මාරම ලස්සනට මෙන්න මේ වගේ මට ගන්න පුළුවන් වුණා. ඉතින් ඇවිල්ලා හිටපු හැමෝමත් කිව්වා කේක් එක ලස්සනයි, ඒ වගේම ගොඩක් රසයි කියලා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා කැමති විදිහට ඔයාලා කැමති ඩිසයින් එකක් අපිට කියලා ලස්සනට රසට හදාව ගන්න. ඉතින් කේක් එක දෙන්න යද්දි ගත්ත වීඩියෝ එකකුත් ගත්තා මම. ඉතින් එයාත් සතුටු වුණා. මේ තමයි ඒ වීඩියෝ එක. අන්තිමට මං දාන්නම් කේක් එකේ ගත්ත ෆොටෝස් වීඩියෝස්. ඉතින් මේ කේක් එක ලස්සනයි නම් කමෙන්ට් එකක් දාන් යන්න. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් ගිහින් එන්නම්. මෙච්චර මගේ වීඩියෝ එක බලන් හිටිය ඔයගොල්ලන් හැමෝටම ගොඩම ගොඩාක් thank you. Bye..